Sangha, Sundasa Pundaratan, Mamanan Narada Karna. Eduma Sanga Dirga Kaya, Ekata Radikara, Eduma Din Hadunada, Eduma Sokumadu, Jana Gatini, you are the Sikha Mahatata, Magi, Gaurani Aradhana. Nema Medista Hunter, Adadina, Apagi Aradhana, Piligina, Sibir the Sanga, May Femini. Apagi Arad Damuta, Gigi Aru Pragasa, Jester Vidit Mani, Neva Vedasta Hunter, Adadina Kurutul Grantia, Nikut Kerda, a Apagi needs the Tumia, a Vedasta Hane, again Sandaha, May Family, Jester with the Sendra Jayatundara, Jester with the Sudibara Dhanaika, Atulu, Anikut Jester with Mahatmini. Mema Utsavet, Samman the Vela Sidina, Magi Kanishta, Nitra Prajava, Mama Gauravin Pirigano, E. Avasar, the Sava Vela Tidna, Gigi Aru Pragasa, Mentumagi, E. Kata Valitar, Tumada, Itama Gaurava, Puruka, Ota Sahe, E. Kandayama, Neosa, the Pamilatino, E. Sildina, Mama Piriarina, Itamatarava. Marge Padanami, Silma Samaj, the Samaj Kamun, Mafiagan, Yavastavi, the Mesuvisha Shavastava, and Masanan Kalidu. It does some see a Hatta Hati, Niti Vidyali at BBC Madat, Ita Amatrava, Tamangi, Demopiangi, Ilim Paradi, Agamika, Pujakore, who had yet a Katu to Kirimas, Semani at the Mani Masanat. Ekavara Ara than Alabila, E. Ape was an avatar, Etumatora and me, need to good therapy with semen. E. Suicide Chalatea, it does some say Hatta Hate the Nitrigale de Pemisila, it does some say Asu Venavita, Singhala Bashawe, see a Adhene Katu to Kerala, Pasar Tumima. In Tamangi, Kandayame, Uparimalapunu, Labagat, Shisha, Hajeta, Samatpeda, Idiyata, Pemini, Charite, Dai, Abhyadirauruta. It is a dasam si asuvedi, etatta patpena vita. In Paswa, asu tunamena kang, etuma, esambandha kisima, teruma, netuva. Yam Yam Bhutti Tamang Lakata Nitsubare to the Natam Adikarni Bihila, E Adikarni Tam Yam Yam Naduti Hindu, E Sambani, Kadu Karana, Idripat Karna Pikina Council Kira, E Are Kadu Karadu, Yutuda Kira, Divinya is Yavasta. Yavasta Vedi Tumagi Vatinatama Devini Tamanta Desaraya. Tamange Jivite, Tiena, Silva Deva, Alu Duvi Vela, Gila, Ekuin Nagita Putkale, Katheta. E Silva Deva, Natina Stivela, Gia, Ginder, Hauvela, Eape Tiena Jatika, Kakumani Sakarna Deva, Lisa, Etumaida Patera, Ekin Silu de Natuna, Ode Nagisiti, Shaktiya, Dahire, Atma Vimane, Tuna. Edisa, Oge, Molete Gintian Kata Beruna. Emisa, oh, a Silvinagin, Ashiba, Tamangi, Demopiange, Tamangi Yatinge, Tamangi, Sidina, Siluma, Tanisha, Gilster, Nitabaruke, Ashirvade, E. Gaman Mage, Nobia, Nosari, Gaman Kiri, Pratipale, other main Hatris Pasaka, Vada Velikalia. Apagi Utum Niti to Burti, Babylon and Tarakawa, Kadira, Jiva Pilipuru Amilatia. Etuma Utuma Taradeta Mai, Tamangisin, Jester of a Niti to Varuana, Olvinadi Silva Magi, Aparada Niti Radala Niti to Varu, Samada Kadu to Perla, Apagi in a Navani Tivata, the Oge Namatuatala. It is possible to make a mama lake and a garden into a way to Ikea. Yavasta Vedi, Oge, build a game, Pia, a diad Koradunu Estania, Badat, Akarshani Eleser, Evastani, Gudanagara,
ඒ ස්ථානයේ තුල තමන්ගේ වෘත්තීය කටයුතු කරලා අද අපට අභිමානී කිය දෙහැකි ලේකනගත නීච්ච වරුන්ගේ රජු ඔබයි ජීජේ අරු ප්‍රකාශම් පැතුමනි අපි ඔබ වාගේ කරන්නේ ඒ තමන්ගේ தத்துவෙට ගියාට බොහෝ දිනක් කල්පනා කරන්නේ තමන්ගේ ලැබූ දේ පමණයි අනුන්ට ඒ උදව් කරේ මං කරන්න කැමති නැති තත්වයක් තමන්ගේ දබබු දායාදය තමන් ලැබූ අධ්‍යාපනය නීති විද්‍යාලයේ සිටම අග්‍රවිශ්වකාරතුමා සහ ඊට පසුව සිටින අනිකුත් ශිෂ්‍යාධිකරණයේ විසුතුමන්ලාට ඒ අධ්‍යාපනයේ ඒ අය ලබා දෙන අවස්ථාවයි ලබා දීලා වාසනාවකට මගේ බිරිඳට ඒවා අධ්‍යාපනය ලබා දීලා එතනින් තමයි ඔහු පටන් ගත්තේ අපේ නීච ප්‍රජාවට දැනුම ලබා දෙන්න. ඒ දැනුම ලබා දීමේ කාර්යය ඔහු සමීප කරාට නීති සංගමයේ අගය කළේ නැහැ. නීති සංගමය ඒගොල්ලෝ හදාගත්ත පිරිසකට ඒ ගැන්වීමේ කටයුතු බාර දුන්නට ඔහුට ඒක ලබා දුන්නේ නැහැ. නමුත් අප නීති සංගමයට සම්බන්ධ වුණු වහාම මගේ ඉල්ලීම පරිදි ඔව් නීති සංගමය ගැන කලකිරලා හිටියේ ඒ අවස්ථාවෙන් බැහැරට ගිහිල්ලා මගේ ඉල්ලීම නිසා ඔව් නීති සංගමයට සම්බන්ධ වෙලා අද දක්වා ඔව් නැතිවම බැරි දේශකෙක් බවට පත් වෙලා තිබෙන එක ගැන අපි සතුටු වෙන්න ඕනේ. ඒ තමයි ඔහුගේ දක්ෂතාවය. ඔහුට යම් සැනක ඒ තත්ත්වය ලබා දුන්නා නම් ඔහු ඒ තනතුරට ගිහිල්ලා ඒක පස්පස ඉඳගෙන තමන් වැජ වෙන්න කටයුතු කරපු පුද්ගලයෙක් නෙමෙයි. ඔහුට වුවමනා වුණේ අනිකුත් කනිෂ්ඨ දීත ප්‍රජාවත් ඒ සම්බන්ධයෙන් ලබා ඉදිරියට ගෙනියන්න. ඒ තුලින් ගබු ඒ තියෙන ශක්තිය තමයි අපි මේ සියලුම කනිෂ්ඨ නීතිවරු දැනගත යුතු දේ. අන්න ඒ නිසායි මම මේ වැඩසටහන අද අපගේ පදන මහරා ඇතිකරන්න කටයුතු කළේ. මේ සම්බන්ධයෙන් විශාල පිරිසක් ගෙනල්ලා එතුමාට ගුණ ගායනා කරනවට වඩා එතුමා සමග සිටින මා සමග සිටින ඒ සියලු දෙනාම මෙතනට රැස් කරලා ඔහුගේ අගයීම කිරීම සඳහා ඒ අගයීම කිරීමට සූසුම පුද්ගලෝ මේ අය කියන එක මා තීරණය කළා. අනේ ඒ නිසා තමයි අපි මේ වැඩසටහන කුඩාවට පටන් ගත්තේ. මේකට මේ සහභාගී වෙලා තියෙන පිරිසට වඩා විශාල පිරිසක් අපිට ගේන්න තිබ්බා. ඔවුන් hina වෙවි මෙතනට පැමිණේ. මේ කවුද මේ ජීජී අනුරදස්? අපි දන්නේ නැහැ. අපිට එන්න කිව්ව නිසා අපි කාලා බිලා යනවා. නෑ. මෙතනට ඇවිල්ලා තියෙන සෑම කෙනෙක්ම අරුල් ජෙරාඩ් අරුල් ප්‍රකාශම් ඔබට හිතැති ඔබට ආශිර්වාද කරන ඔබව අගේන පුද්ගලයෝ තමයි මෙතනට පැමිණලා තියෙන්නේ. ඒ නිසා ඒ ගැන අපි අභිමානවත් විය යුතුයි අපිට සතුටු විය යුතුයි. මේ අද දින තව සුවිශේෂ දෙයක් තියෙනවා. ජීවිතයේ අවුරුදු 40ක් එතුමා මේ 40ට වඩා වැඩි කාලයක් වෘත්තීය ජීවිතේ ඒ වගේම ඔහුගේ විවාහ ජීවිතේ අවුරුදු 40කට වඩා වැඩි කාලයක් ගත කරලා තිබෙනවා. කොට තමන් විසින් ඒ ජීවිත කාලයේ ඒ ගමන ඉදිරියට යන අවස්ථාවේ නීතිත්ව වරේකුරු විය හැකි ඉතාම භයානක සිදුවීමකුත් ඔහුට සිදු වුණා. ඔබ සියලු දෙනාම දන්නවා ඒ සම්බන්ධයෙන් ඔහුට තිබෙන්නේ දැනුම සිවිල් නීතියට අදාළව ඔහු අපි කිව්වා ලේකනගත නීතිවරයෙක් ඇහැට ඒ සම්බන්ධයෙන් දක්ෂතාවය දක්වනවා කියලා. නමුත් රවි කර්මානායකව හිටපු අමාත්‍යවරයා ඒ තත්ත්වයට යම් කිසි අවස්ථාවකදී පොලිසියෙක ඔහු අතර ගොඩ ගන්න අවස්ථාවේ හිතවත්කමට අරුණ ප්‍රකාශන්ට කතා කළා. මෙතරම් අපරාධ නීතියේ නීතිවරු ඉදින්දී ඔහු කතා කළේ අරුණ ප්‍රකාශන්. ඒ බලන්න එතුමාගේ තියෙන ඒ දක්ෂතාවය ඒ අවස්ථාවේදී ඉදරට ගිහිල්ලා ඔහු කතා කරන විදිය ඒ පොලිස් නිලධාරීන් සමග අපි කාටත් ආදර්ශයක්. නීතිය ගැන ඔහුගේ දැනුම පුදුමාකාර විදිහට අපිට දැනගන්න හැකි වෙනවා. ඔහු අපරාධ නීතිය ගැන ඒ පොලිස් නිලධාරියන්ට නොදන්න දේවල් පෙන්නලා දීම නිසා ඔහුට අකුලගෙන යන්න සිද්ධ වුණා. ඒ වගේම ඔහු ඊට පස්සෙ බැලුවා මෝ තමන්ගේ රාජකාරියට බාධා කරයි කියන පදනම මත මෝට විරුද්ධව ක්‍රියා කරන්න
යවස්ථාවේදී නීතිතුමරුන්ගේ නැගී සිටීම සහ ඒ අවස්ථාවේදී නීතිපතිතුමාගේ ක්‍රියාකලාපය ඒ සියලු දේවල් සලකා බැලීමේ අනතුරුව ඔහුට අභිමානවත් ලෙස ප්‍රශංසනීය ලෙස ඒ තිබෙන තියෙන චෝදනාවලින් ඔහුට මුදවා හැරීමට කටයුතු කරන්න හැකියාව ලැබුණා. ඒකේ සුවිශේෂ සිද්ධිය. ඒක අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ ඉතාමත් කලාතුරකින්. ඒක නිසා මා හිතනවා එතුමාට ඒ තියෙන සුවිශේෂී හැකියාව ඕනම අවස්ථාවක ලේකණගත නීතිවරයෙක් හැටියට ගිහිල්ලා තමන්ගේ ඒ වෙනුවෙන් පෙනී සිටින ජේෂ්ඨ නීතිවරේ ජනාධිපති නීතිවරයා වෙනත් නඩුවක ඉන්නවයි කිව්වත් ඔහු තනිව ඒ නඩුව තර්ක කිරීමට පෙළඹෙන්න පුළුවන් හැකියාවක් ඔහුට තියෙනවා. ඒකෙන් දෙන ආදර්ශය පෙරතලාසියක් පවත්වලා ලේකණගත නීතිවරයාගේ කටයුතු අවසන් වෙන්නේ නැහැ. ලේකනගත නීතිවරයා කියන්නේ ඒ නඩුව පටන් ගත්ත වෙලාවේ හිටම්ම අවසානය දක්වත් එතනින් එහාට ඒ සේවාදායකයා රැක බලා ගන්න තැනක් වී යුතුයි. ඔහුගේ ආදර්ශයෙන් පෙන්නා දිය කියනවා. ඒ පෙරකලාසිය කියන්නේ ඔහු පැහැදිලිව සඳහන් කරන ආකාරයට මරණ වරෙන්තුවක්. ඒ කියන්නේ පෙරකලාසියේ තියෙන දේවල් හරියට ක්‍රියා කළොත් මුදල් ගලාගෙන එනවා. ඒ වගේම පෙරකලාසිය අපි ගණන් ගත්තේ නැති වුණොත් අපගේ වෘත්තියේ තියෙන අපි යන්නගෙන සිටින කලු කබාය පැත්තකින් තියලා අපිට යන්න සිද්ධ වෙනවා. මේ දේවල් හැමදාම පැහැදිලි කරන්න ඔහුට දිවයින පුරා තිබෙන සම්මන්ත්‍රණවල දේශකෙක් හැටියට ඔහුට කතා කර තිබෙනවා. ඔහු මේ දේවල් සූදානම් වෙලා ගිහිල්ලා දේශනයට ආරාධනා කළාම ඔහු විසින් සකස් කරන ඔහුගේම මුදලින් සැකසුණු පොත පොතක් සකස් කළා. ඒක නොමිලේ ලබා දෙන්න අපේ කනිෂ්ඨ නීතිවරුන්ට පියවර ගත්තා. ඔහු කරපු කනිෂ්ඨ නීතිවරුන්ගේ සම්මන්ත්‍රණය නීතිවිද්‍ය සංගම් ඉතිහාසයේ ඉතාමත්ම දක්ෂතම ලෙස සංවිධානය කරපු සුවිශේෂී වඩාත්ම කැපී පෙනෙන කනිෂ්ඨ නීති සම්මන්ත්‍රණය කියලා ඒක මම කියන්න පුළුවන් මට මගේ මම සභාපති හිමියන්ට. නමුත් ඒක කියුවේ මීට ප්‍රථමයෙන් මේ කනිෂ්ඨ නීති සංගමය පිහිටවපු කනිෂ්ඨ නීතිවරුන්ගේ සම්මන්ත්‍රණ මාලාව ආරම්භ කරපු පුද්ගලයා ඇවිල්ලා ඒ සංගමයේ කරපු ඒ අපද විසින් සංවිධානය කරපු ඒ සම්මන්ත්‍රණය දැකලා තමයි කාලික ඉන්ද්‍රතිස්ස ජනාධිපතිතුමා නීතිතුමා පැහැදිලිව ලෝකෙටම ප්‍රකාශ කර සිටියේ මේ කියන වටාගම. ඒකෙන් භාගයට භාගයක් ඔහුගේ මුදලින් කටයුතු කළේ අපේ සියන සමහර නීති මාත්‍ර හිතුවේ අපි මේක නීති සංගමේ සල්ලි ආරම්භ කරයි කියලා. ඒ වෙනි තත්ත්වයකට කතා කරන්න පුළුවන් නීති ප්‍රජාවත් අපි අතර ඉන්නවා. ඒ අය මම මෙතනට ගෙන්නන්න කල්පනා කළේ නැහැ. ඒ අය ආවනම් එහෙම මේකේ කීයක් වියදම් හොයන්න පටන් ගන්නවා. ඒක තමයි ඔවුන්ගේ කාර්යය. එහෙම නෙමෙයි අපි කල්පනා කරන්න ඕනේ අපේ වෘත්තියේ තව කෙනෙකුට සේවය කරන්න. ඒ නිසා තමයි මේ කනිෂ්ඨ නීතිවරුන් මේ කරපු දේ අගයන්න ඕනේ කියලා මම කල්පනා කළේ. ඔවුන්ගේ ධෛර්යය, ඔවුන්ගේ ශක්තිය මේ අපි සියලු දෙනාටම ආදර්ශයක්. ඔබත් ඔබට හැකි විදිහකින් අපේ නීති ඉතිහාසයට යමක් ඉතුරු කරන්න, යමක් හදලා දෙන්න. ඒක තමයි කළ යුතු දේ. ඒක තමයි වටිනාකම. ඔබ තීරණය කරන්න ඕනේ යන්නේ මේ දේ කියන එක මම කල්පනා කරනවා. ඔබතුමා අහලා ඇති අයින්ස්ටයින් කියන විද්‍යාඥයා ඔහුට ඊසාලේ අගමැතිකම ගන්න කියලා නිර්මාණය කළා. මට අපේ සිරින් විජේකෝණේ වූ අර අපි හැමදෙනාම Facebook වලයි WhatsApp වලයි යන්නේ මේ තියෙන ජරාවල් වලට වඩා එතුමා ඉදරපු වටිනාකම් දෙයක්කින් මම ඉගෙනගත්ත දෙයක් තියෙනවා. ඒ වෙලාවේ අයින්ස්ටයින් කියනවා මම ඇවිල්ලා විද්‍යාඥයෙක් පමණයි, මට මේ රටවල් පාලනය කරන්නේ ගැන මට අවශ්‍යතාවයක් නැහැ, ඒ නිසා මම ඒක බාර ගන්නෑ. ඔබතුමා දන්නවා ඉන්දියාවේ ක්‍රිකට් නායකයා හිටිය රාහුල් රාවි, ඔහුට ඒ බැංගලෝර විශ්වවිද්‍යාලයේ ප්‍රණාමයක් ලබා දෙන්න සකස් කරා. ඒ වෙලාවේ ඔහු කිව්වේ මගේ බිරිඳ වෛද්‍යවරේ ඔහු ඇය පාඩම් කරපු ආකාරය මේක මහන්සි වෙච්ච ආකාරය මම දැක්කා. ඇයට ඒක ලබා දෙන්න සුසු නැට මට ඒක සුසු නෑ. මගේ මව ඉතාම දුප්පාසියෙන් මාචාර්යවරයෙක් වුණා. නමුත් මට ඒක ලබා ගන්න බෑ. මම ක්‍රිකට් ක්‍රීඩාවේ දක්ෂයෙක් විතරයි. ඒ தത്വේම තමයි අරු ප්‍රකාශම. ඔහුට කතා කරලා අගමැතිතුමාලා දෙන්නේ සා ජනාධිපතිවරයෙක් කිව්වා ජනාධිපති නීත්‍ය පදවිය ඔබට දෙන්නම්, ඔබට
ඉල්ලන්න ඕනේ නැහැ අපක් කරන්න ඔබේ කැමැත්ත දෙන්නේ. ඔබ ප්‍රකාශ කරේ මම ඇවිල්ලා ලේඛන ගත නීතිවරේ. මම කරන සේවයේ ඉතා වටිනා සේවයක්. ඒ සේවය මම දිගටම කරගෙන යනවා. මේක දිය යුත්තේ ඒ වෙනම කාණ්ඩයකට නිසා මම ඒක ලබා ගන්න කැමති නැහැ. හැබැයි මතක තියාගන්න ඉදිරි අනාගතයේදී අපේ ව්‍යවස්ථාව වෙනස් වෙන විට ජනාධිපතිවරයාට ලේඛනගත නීතිවරු ජනාධිපති ලේඛනගත නීතිවරු විය යුතුයි. සෑම නඩුවක් පවරන කොට ජනාධිපතිවරුන්ට මතක් වෙන්නේ ඒ තමන්ගේ ලේඛනගත නීතිවරය හරහා තමයි නඩුව පවරන්නේ. නමුත් ඔහුට කිසිදු සැලකිල්ලක් නැහැ අපේ කිරිපන් නැහැ. අපේ රටේ තවත් අය ඉන්නවා ඒ වගේ. ඒ සියලු දෙනාමත් මේ අද අපේ ප්‍රධාන චරිතේ ප්‍රධාන කොටගෙන ඒ දේ ලබා දීම සඳහා මට යම් කිසි දෙයක් අධිකරණ අමාත්‍යතුමා හරහා ඒ ව්‍යවස්ථාව සම්පාදනය කරන දේ අය හරහා කරන්න පුළුවන් නම් ඒක මම කරන බවට ඔබතුමාට මම පොරොන්දු වෙනවා. ඒක දේශපාලන වශයෙන් කොයිතරම් දුර සාර්ථක වෙයි කියන එක අපිට අදට පස්සේ නෑ. අපි දරන උත්සාහය අපි දරන්න ඕනේ. ඔබතුමා මේ ගමන් යන මාර්ගය ඉදිරියට ගමන් කරන්න ඒ ගමන් කරන ගමන් අපෙන් යම් සහයෝගයක් අවශ්‍ය නම් ඒ සහයෝගය අපි දෙන්නම්. අපි එකතු වෙලා මේ කනිෂ්ඨ නීත්‍ය ප්‍රජාවට අත දීලා ඔවුන් මේ වෘත්තිය ඉදිරියට අරගෙන යන්නේ ඉන්න අය ඒ අයට අපි මාර්ගයේ පාදල දෙමු. එතකොට ඒ අය මේ අපේ වෘත්තිය ඉහළ නංවන්න කටයුතු කරාවේ එදිනට අපි දෙදෙනාටම සතුරු වෙන්න පුළුවන් අපේ විශ්වාස ජීවිතය හැදගත කරන්න පුළුවන් කියලා මා හිතනවා. ඒ தත්ත්වය මතක් කරමින් ඔබතුමාගේ මේ කර්තව්‍ය විශ්ව කිරීම සඳහා අපි උත්ගත උත්සාහයට ඔබතුමා අද දින සුවිශේෂී දිනයක් ඔබතුමාගේ උපන් දිනය අදට එදිරිලා තියෙන ජනවාරි 22 ඒ දිනය අපටත් උතුම් දිනයක් කරගෙන අපි මේ සුවිශේෂ වැඩසටහන ඔබතුමාව ප්‍රධාන අමුත්තා කරගෙන ඇවිල්ලා මෙතනද කරගත් මෙතන සකස් කළේ එවැනි පුද්ගලයෙකුගේ ජන්මදිනයේදී කළ හැකි හොඳම දේ මේකයි කියලා මම කල්පනා කරන නිසා ඒ නිසා මේ අවස්ථාවට සහභාගී වෙච්ච මේ සියලු දෙනාටම ස්තුතිවන්ත වෙමි. අප සමග එකට මේ වෘත්තීය තත්ත්වයේ ඉහළට ගමන් කරන්න අපි එකතු වෙලා කටයුතු කරමු. ජීජී අරුප්‍රකාශම් මහතා ඉදිරියේදී ඔබට සහයෝගය ලබා දෙයි කියලා ප්‍රාර්ථනා කරමින් මගේ මේ වචන සල්පිය විනාශ කරනවා.